බණ අහන්න ආපු පින්වත් සියලු දෙනාටම අපි උද්ධෘත කරපු දේශනාව තමයි ජීවිතේ පුළුවන් තරම් අප්‍රමාදී වෙන්න කියලා. ජීවිතේ පුළුවන් තරම් කිසිම දෙයක් පරක්කු නොකර ඉන්න කියලා. දැන් ඔය මේ පැති වල ඕන තරම් ඇති නේද ඔය ගෙවල් වල ගස් ටන කලකොල. ඔය අම්මලා තාත්තලා කොච්චර පොලිසියට එනවද දරුවෝ සලකන්නේ නැහැ කියලා. අම්මලා තාත්තලා කොච්චර පොලිසියට යනවද නෑ ඉඩ කඩන් ටික ලියාගත්තට පස්සේ බලන්නේ නැහැ කියලා. මේ හැම එකක්ම අපේ ජීවිතේ අපි අප්‍රමාදය තුළ ගොඩනගා ගත්තා. පුරුදු වෙන්න මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ඔය අපිට උගන්වපු හාමුදුරු කෙනෙක් උන්වහන්සේගේ ගම මැදවච්චිය. දවසක් මං යනකොට හාමුදුරුවෝ අඬනවා. මං ඇහුවා මොකද හාමුදුරුවනේ? නෑ සිරිධම්ම අම්මා නැති වුණා කිව්වා. මං වගේ ඉතින් අපිට සාමාන්‍ය කාරණයක් නේ, අපි ඕන තරම් මළ ගෙවල් වලට යනවා. ඊට පස්සේ කිව්වා සිරිධම්ම අම්මා නැති වෙච්ච එක නෙමේ දුක. මොකද්ද දුක? ඊයේ රෑ අක්කා මට කතා කරලා කියනවා අම්මට ටිකක් අමුත්තක් තියෙනවා, පේරාදෙණියෙන් බෙහෙත් ගන්න එක්කයි යන්න වෙයි කියලා. වාහනේත් තියෙනවා, රියදුරත් තියෙනවා. හාමුදුරුවෝ මොකද්ද කියන්නේ? හෙට උදේ මීටින් එකක් තියෙනවා විශ්වවිද්‍යාලේ. ඒක ඉවර වෙලා වාහනේ වන්නම් කියනවා. එළි වෙනකොට අම්මා මැරුණා. හාමුදුරුවන්ට තියෙන දුක මොකද්ද? හාමුදුරුවෝ අදටත් හිතනවා එදා රෑ ගිහින් එක්කන් ආව නම් අම්මා ජීවත් වෙයි කියලා. තමන්ගේ ප්‍රියයන් වෙනුවෙන් කරන්න තියෙන කටයුතු තප්පරයකින්වත් පහු කරන්න එපා. සමහරු කියනවා නේද අපේ නිලධාරි මහත්තුරුත් කියනවා නේද? පඩි ගත්තාම කරන්න. ඊළඟ මාස පඩියෙන් මොකක් හරි කරන්න ඕනේ. නේ අර කල් දාන එක කොච්චර තියෙනවද? රට පහ කෙව්වා කොරෝනා වුණා නේ. අපි අපේ ප්‍රියයන්ගේ කාර්යයන් කොච්චර පහු කරනවද? සමහර විට අපේ ගෙදර අඩුපාඩු අපි කොච්චර පහු කරනවද? තමන්ගේ ප්‍රියයන්ට මූලිකත්වය දෙන්න. ගෙදරට, බිරිඳට, දරුවන්ට. ඒක එහෙම නොදුන්නොත් වෙන ඛේදවාචක. ඔය මං අර ඔබතුමාට කිව්වේ. වෙනදුන එක අම්මා කෙනෙක් කතා කරන හරි පරිස්සම් වෙන්න ඕන. ළමයා ඉපදෙච්ච දවසේ ස්වාමියා සෞදි අරාබියේ වැඩ කරන්නේ. ඉපදෙච්ච දවසේ අම්මට පණිවිඩ එනවා මොකද්ද? ඉස්පිරිතාලෙට. අර ඉපදෙච්ච ළමයාගේ තාත්තා, ඒ අම්මගේ ස්වාමියා ඇක්සිඩන්ට් එකක් වෙලා මැරිලා. ඊයේද කොහෙද පොඩි එක් ගෙනාවා මං හිතන්නේ ලංකාවට. මේ ළමයා ඉපදෙච්ච දවසේ තාත්තා මැරෙනවා. මොනා හොයන්න ගිහිල්ලාද? මැරෙන එක ලංකාවේ හිටියත් මැරෙන්න තිබ්බා. ප්‍රමුඛත්වය දෙන්න ඕන මොකේද? ජීවිතේ අපේ මිනිස්සුන්ට ප්‍රමුඛත්වය දෙන්න. මොකද මොකක් හරි වුණාම කවුරුවත් නැහැ. දැන් මේ මහත්තුරුන්ට හැන්දෑවට බොන්න කියලා කී දෙනෙක් කතා කරනවා? මේ තරුණයන්ට මේ පැතිවල බොනවද නෑ? නෑ, බොහෝ පැතිවල බොනවා ඒ කියන්නේ. ඕන තරම් අපිට ඉන්නවා මේ දේට එන්න, මේ දේට කියන්න, මේ දේට කරගහන්න. අන්තිමේ මොකක් හරි වුණාම කවුද එන්නේ? හොඳට මතක තියාගන්න. අපිට මොකක් හරි වුණාම කවුරුවත් නෑ. ඉස්සර වගේ පොලිස් නිලධාරි මහත්තුරු කොච්චර කැබිලි කෙටිලි තියනවද? ඔබතුමාට නම් කේලම් කියන්නේ නැතුව ඇති කමක් නෑ. බොහෝ පොලිසි වල ඔයසි මහත්තුරු කියන එකක් තමයි කේලම් කියනවා කියන්නේ. කවදාවත් මම ඔය කායෙන් හරි ඇහුව කොහේ හරි බණකට ගිහිල්ලා හම්බ වෙනවා. මට කියනවා හාමුදුරුවනේ එක එක්කත් ඇවිල්ලා අරක හොඳට වැඩ කරනවා කියලා කියන්නේ නෑ. මොනවාද ඇවිල්ලා කියන්නේ? මොකක් හරි තියෙන කොස්සක් තමයි කියන්නේ.. මොකක් හරි තියෙන අඩුපාඩුවක් තමයි කියන්නේ. ජීවිතේ මතක තියාගන්න. මිනිස්සු හැම වෙලේම බලන්නේ හැම වෙලේම කරන්නේ මොකද්ද? අපි විවේචනය කරන එක, අපේ අඩුපාඩු ප්‍රකාශ කරන එක විතරයි. අපේ හතර හන්දි වළංගු තියෙනකම් මුළු ලෝකෙටම කඹරන්න පුළුවන්. අවසානයේ අපිට බැරි වුණා. ඔය බලන්නකො රාජකාරී ජීවිතේ මොකක් රාජකාරීමය පැත්තෙන් ප්‍රශ්නයක් වුණාම සේරම අත පිහදා ගන්න. අය කවුරුවත් නෑ. හොඳට මතක තියාගන්න ඕනේ. අපිට අපි විතරයි. මේක මේ තරුණයෝ වර්තමානයේ තේරුම් ගන්න නෑ. අවසානයේ මොකක් හරි වුණාම ඇප දෙන්න දෙන්නේ කවුද? අර එකෙක්වත් ඉන්නවද? අනේ අර අම්මයි තාත්තයි නේ. ඔය මොනා හරි තියෙන එකක් කිව්ලා උසාවියට යනවා. එහෙම නෙමෙයි. හැමදාම බැනුම් අහන ගුටි කන ගෑනු කෙනා තමයි ළමයා ගිහිල්ලා ගහගෙන උසාවියට යනවා. දැන් ලැජ්ජ නෑ නේ, ඇප අරගෙන ඇවිල්ලා ආයෙත් බයිසිකල් අරන් එළියට යනවා. නිරන්තරයෙන් හිතන්න. අපිට දෙයක් වුණාම කවුද ළඟ ඉන්නේ කියන එක. දැන් අපි මේ සභාපතිතුමා එතුමාගේ ජීවිතේම මුළු දේශපාලනයට කැප කරලා ඇති. සතියක් ඉස්පිරිතාලේ ඉඳලා බලන්න මොකෙක්වත් ඉන්නවද කියලා බලන්න. කවුරුවත් නැහැ. ජීවිතේ කවදාවත් වරදින්නේ නැහැ. කල්‍යාණ මිත්‍රයෝ විතරක් ඇසුරු කරන්න. ජීවිතේ කවදාවත් නොමග යන්න. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය ධනංජානි සූත්‍ර දේශනාව තුළ බුදුහාමුදුරුවෝ රජගහ වස් වසනකොට පින්නතුනේ සරියුත් හාමුදුරුවෝ දක්ෂිණ දිශාවට වඩිනවා, දක්ෂිණ විහාරයට වඩිනවා වස් සමාදන් වෙන්න හාමුදුරුවෝ 500ක් එක්ක. බොහෝ දුර ඈත ඉඳන් හාමුදුරු කෙනෙක් එනවා වස් වසන්න බුදුහාමුදුරුවොත් එක්ක රජගහ. වැසිසාර මාසෙ ඉක්ම ගියාට පස්සේ දැන් අර ආපු එකේ බලනවා සරියුත් හාමුදුරුවොත් බලලම යන්න කියලා. උන්වහන්සේ වැඩ ඉන්න තැනට යනවා. ගිහිල්ලා සරියුත් හාමුදුරුවන්ට විස්තරය කියනවා, හාමුදුරුවනේ දැන් මං බුදුහාමුදුරුවොත් එක්ක හිටියා, මං බොහෝ දේවල් ඉගෙන ගත්තා, මං බොහෝ දේවල් දැනගත්තා. පස්සේ සරියුත් හාමුදුරුවෝ අහනවා දැන් කොහොමද මගේ සහෝදර මුගලන් හාමුදුරුවෝ ඔය පැත්තේ ඉන්නවද කියලා. සරියුත් හාමුදුරුවෝ අහනවා අර හාමුදුරුවන්ගෙන්, ආනන්ද හාමුදුරුවෝ එහෙම හොඳින් අපි කවුරු හරි හම්බුනාම අහනවනේ මේ පැත්තේ විස්තර කොහොමද කියලා එහෙම අහනවා. ඊට පස්සේ සරියුත් හාමුදුරුවෝ අහනවා මේ මගේ යාළුවෙකුත් ඉන්නවා ධනංජානි කියලා රජගහ, මොකද එයත් ඉන්නවද කියලා. හාමුදුරුවෝ කියනවා ඒ මනුස්සයා ගැන නම් කතා කරන්න එපා කියලා. ඇයි ඒ? ඒ මනුස්සයා හරි දුෂ්ටයි කියනවා. ඒ මනුස්සයාගේ පළවෙනි බිරිඳ නැති වුණාට පස්සේ දෙවෙනි බිරිඳක් අරගෙන පුදුම විදිහට ඒ මනුස්සයා දුෂ්ටකම් කරනවා, අනුන්ගේ දේවල් පැහැර ගන්න, හරි නපුරු විදිහට ජීවත් වෙන හරි අසත්පුරුෂයෙක් ධනංජානි කියලා. දැන් මේ සරියුත් හාමුදුරුවන්ගේ යාළුවා තමයි ධනංජානි කියලා කියන්නේ. අවසානයේ සරියුත් මහ රහතන් වහන්සේ වස් පින්කම් ඉවර වෙලා ගිහිල්ලා ධනංජානි හම්බ වෙනවා. ධනංජානි හම්බුනාම අහනවා ධනංජානිගෙන්, මේක හොඳට මතක තියාගන්න ඕන මේ අම්මලා තාත්තලා, මේ අන්තිමේ වෙන දේ හොඳේ. ධනංජානිගෙන් අහනවා ධනංජානි මොකද ඔච්චර නපුරුකම් කරනවා කියලා කියන්නේ. නෑ හාමුදුරුවනේ කරන්න දෙයක් නෑ. එහෙම නැතුව මේ ප්‍රශ්න විසඳ ගන්න බෑ. මොනවාද ප්‍රශ්න ඔය අම්මලාට තාත්තලාට තියෙන ප්‍රශ්න කියන්නේ? දැන් මේ පැතිවල ඉඩකඩම් ගැටලු තියෙනවද නැතුව ඇති මං හිතන්නේ. නෑ බොහෝ පැතිවල තියෙනවා ඒක. ඔය එහෙම ආවම අහලා බලන්න ඕන කාගේද ඉඩම් කියලා. ලැජ්ජ නැතුව කියනවා මේ අම්මගේ තාත්තගේ කියලා. ලැජ්ජ නැතුව අනුන්ගේ වගේ ළඟලා ඉන්නේ. මම මේ කියන්නේ අම්මගේ තාත්තගේ වට වැට ගහන කන දරුවන්ට. දැන් අපි හම්බ කරපුවා වගේ නේ. බලනකොට අම්මගේ තාත්තගේ කියලා. එව්වට තමයි මේ මරා ගන්නේ. අර දෙමව්පියන්ට මරන්න කලින් විකුණලා දැම්ම නම් හරි. මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ අපිටත් දරුවෝ ඉන්නවනේ කියලා.. ඒ දරුවොත් මොකද කරන්නේ ඊට පස්සේ? අපි වගේ මරා ගන්න. ඇයි? ඒ දරුවොත් අර අම්මගේ තාත්තගේ ටිකට බෙදා ගන්න. එහෙනම් මතක තියාගන්න. දරුවන්ට ඕනෑ කියලා, යුතුකම් කරන්න ඕනෑ කියලා, මිත්‍රයන්ට ඕනෑ කියලා කිසි දිනක ජීවිතය අයහපතේ යෙදෙන්න එපා. කිසි දිනක ජීවිතේ අසත්පුරුෂකම් කරන්න එපා. සැරියුත් හාමුදුරුවෝ අහනවා ධනංජානිගෙන්. ධනංජානි දැන් ඔව්ව කොරලා අපාගත වෙනකොට ධනංජානිත් එක්ක කවුද ඉන්නේ? අහනවා රජ්ජුරුවෝ ඉන්නවද? නෑ. දරුවෝ ඉන්නවද? නෑ. බිරිඳ ඉන්නවද? නෑ. එහෙනම් මොකටද ධනංජානි ඔය කරන්නේ කියලා. ධනංජානි අන්තිම මොහොතේ පණ අදිනකොට දරුවොත් එක්ක පණිවිඩයක් යවනවා. ඔය ධනංජානිගේ කතාව වගේම තමයි මං ඔක ඔතනින් නවත්තනවා. මම බිබිලේ අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙකුට පිරිත් කියන්න යනවා. ඒ යනකොට අර දැකලා තියෙනවද මුඛ පිළිකා හැදිච්ච ලෙඩ? කන්ඩ බොණ්ඩ බෑ, අර බටයක් දාලා ඒකෙන් තමයි කවන්නේ. මේ තමයි එදා ධනංජානිට වෙච්ච දේ, අද අපිට වෙන්න තියෙන දේ. මෙව්වා තේරුම් ගන්න නෑ. නේ අර අතපය වළංගු තියෙනකොට හිතන්නේ හැමදාම මේක ඔට්ටුයි කියලා. එක සැනින් මේවා වෙනස් වෙනවා හොඳේ. මේ හොඳට ඉන්න මිනිස්සු නැති වෙනවා. අර තාත්තට අර පිරිත් කියනකොට පිරිත් පැන් ජොග්ගුවක් තියෙනවනේ වතුර කරන්න. ඔය ජොග්ගුව ගේනකොට තාත්තා පෙන්නලා කියනවා ඕක කටට හලන්න. ඇයි ඒ? වතුර තිබහයි. දුව ඇවිල්ලා ඊට පස්සේ අර බටේට වතුර ටිකක් දාලා දැකලා දෙන්නේ සිරින්ජෙන් තල්ලු කරන්න. දැම්මා. දුව කියනවා හාමුදුරනේ තාත්තා නානකොට දෝතට වතුර අරගෙන කටේ හලා ගන්නවලු. මොකද වෙන්නේ? බොණ්ඩ බෑ. බොණ්ඩ බෑ. වතුර දැක්කහම තාත්තා වතුර ඉල්ලනවා. ඇයි ඒ? තිබහ වැඩි. මාස ගානකින් කටෙන් වතුර කුරක් බීලා නෑ. විශ්‍රාමික විදුහල්පති කෙනෙක්. හොඳට සල්ලි තියෙනවා. දරුවෝ හොඳට සලකනවා. ඒ වගේ කිසිම අඩුවක් නෑ. ඊට පස්සේ පහුවදා ඒ ගෙදර බත් උයන්නෙත් නෑ. ඇයි? මතක තියාගන්න, අපේ ඉඩ කඩන්, අපේ කුඹුරු, අපේ ගෙවල් දොරවල්, අපේ දරුවෝ මේ එකක්වත් අපිට වැඩක් නැති වෙනවා. පුදුම හීල්ලිල්ලක් ජීවිතේ හොල්ලන්න වෙනවා. ගෙදර බත් උයන්නේ නෑ, තාත්තට සුවඳ එනවා. පිරිත් කියපු දවසක් පහුවදා උදේත් කිව්වා මට හොඳට මතකයි මේ පැණි පොල් එක්ක කිරිබත් කන්න ඕන කියලා. මේ මහ දේවල්. අපිට මේ ඇස් දෙක පේනකන් ඇස් දෙකේ අගයක් තේරෙන්නේ නෑ. දත් තියෙනකන් ඕකේ වටිනාකම තේරෙන්නේ නෑ. අතපය තියෙනකන් ඕකේ වටිනාකම නැත්තන්ට තේරෙන්නේ නෑ. ඒ හින්දා ඔයගෙන් ගන්න ගන්න ඕන වැඩ නෙමෙයි. ඔයගෙන් කරගන්නේ අපිට දෙයක් නෙමෙයි. අර ඒ ගෙදර පූසට බත් ටිකක් දෙන්න කියලා අම්මා දුවගේ ගෙදර අල්ලපු ගෙදර කරවල කෑල්ලක් හරි මොනවා හරි ගෙනල්ලා තිබ්බා. අර තාත්තා අර පැකට් එකත් එල්ලගෙන එළියට යනකොට අරක දැකලා අතට අරගෙන එහෙම පොඩි කර කර ඉඹින්න පටන් ගත්තා. ඇයි ඒ? අර කරවල කෑල්ලේ සුවඳ බලනවා. සුවඳ බලලා කිව්වා මේකත් එක්ක බත් කටක් කන්න තිබ්බනම් කියලා. කන්න පුළුවන්. ඔක අපිට වෙන්නේ නැද්ද? කන්න බොන්න බැරුව අපි මැරෙනවා. මොකක්ද මේකේ පිරිමහන්න තියෙන එදිරිවාදීකම? මොකද්ද ඔය හැටි? මේ පැත්තේ රණ්ඩු දබර නම් නැතුව තියෙනවා. නෑ නෑ බොන්න නැති හින්දා ගැටලු අඩුයි තියෙනවා. බොන පැති වල තමයි ප්‍රශ්න ගොඩක් තියෙන්නේ. මිනිස්සු මේවා තේරුම් ගන්නෙ නෑ. මොනාටද ඔය හැටි ඔය කුණුහරුප කී කිය ඔට්ටු වෙන්නේ?. ධනංජානි සැරියුත් හාමුදුරුවන්ට කියනවා ආවට පස්සේ, හාමුදුරුවනේ වෑයක් අරගෙන රහිනවා වගේ මගේ ඔළුව කියලා. එච්චර වේදනා. ධනංජානි කියලා කියන හොඳ සෙල්ලම් දාපු හොරා. රජ්ජුරුවන්ගේ හොඳ හිතවතෙක්. ඔය අද කාලේ පහුගිය කාලේ හිටියනේ නේද ආණ්ඩු වලට සම්බන්ධ වෙලා ඔය හැම එකකින්ම හොරා කෑවේ. ඒ මන්ත්‍රීට සම්බන්ධ වෙලා මොකද කරන්නේ? ඒ පාරට කොන්ක්‍රීට් දාන එකෙන් හොරා කනවා. මේ පැති වල නම් එහෙම මිනිස්සු ඉන්න නැතුව ඇති. මං කියන්නේ බොහෝ පැති වල එහෙම හිටියා. හම්බෙන කුඩුවෙන් ඉඳන් නේ. හැම එකකින්ම හොරා කෑවා. එහෙම කාලා කාලා ධනංජානිත් එහෙම තමයි හිටියේ. අන්තිමේට ධනංජානි කියනවා හාමුදුරුවනේ දෙන්නෙක් දෙපැත්තට මගේ බඩ පළලා අදිනවා වගේ මට වේදනයි. සරියුත් හාමුදුරුවෝ අහනවා. ඔහොම දුක වේදනාව කියාගෙන ධනංජානි කියනවා හාමුදුරුවනේ අර කෙහෙල් කඳක් පොතු අරින්න උඩින් ගලවන්න එපැනේ. කපලා උඩින් පතුර ගලවන්න එපා. ඒ වගේලු හාමුදුරුවනේ මගේ යටිපතුලේ ඉඳන් දෙපැත්තට මස් අදිනවා වගේ මට තේරෙනවා. සරියුත් හාමුදුරුවෝ අහනවා කොයි අර හිටපු කට්ටිය? ධනංජානි කියනවා මට තිබහයි. වතුර බොන්න බෑ. අහනවා කොයි දරුවෝ? කොයි බිරිඳ? කොයි යාළුවෝ? කොයි අසල්වාසී? කොයි හිතවත්? මේ මහත්තුරු කොච්චර හිතවතුන් උදව් කරනවද නේ? තියෙන මනුස්සකමට හොඳට මතක තියාගන්න ඕන. ජීවිතේ හතුරුකම් කරන්නේ කවුද? අපෙන් උදව් ගත්ත මිනිස්සුද නැති මිනිස්සුද? අපෙන් උදව් ගත්ත මිනිස්සු. ඔයත් ඕන තරම් කියලා දී හාමුදුරුවනේ අපි නම් හිතුවේ නෑ ඌ එහෙම කරයි කියලා. කියලා නෑ. අර අපිට තට්ටුව දාන්න තරමක් දාන්නේ කවුද? පිට මිනිස්සුද අපේ මිනිස්සුද? හොඳට මතක තියාගන්න ජීවත් වෙන්න. අපේ මිනිස්සුන්ට කොරලා කඹරලා ගිහිල්ලා මේ ධනංජානට වෙච්ච දේ. සරියුත් මහ රහතන් වහන්සේ බලනවා ධනංජානි අවීචි මහා නරකෙ උපදින්න සූදානම්. සරියුත් මහ රහතන් වහන්සේ අප්‍රමාණ කරුණාවෙන් ධනංජානිගේ හිත යොමු කරනවා කොහාට? නරකය තුලින් තිරිසන් ලෝකයට හිත යොමු කරනවා. ධනංජානි නරකයට වඩා තිරිසන් ලෝකය හොඳයි නේද කියනවා. ධනංජානි තිරිසන් ලෝකයට වඩා ප්‍රේත ලෝකය හොඳයි නේද කියනවා. පින්වත්නි, මේ මහා ප්‍රඥාවන්ත භික්ෂුන් ඔය වැඩේ කාටද කරන්න පුළුවන්? සරියුත් හාමුදුරුවන්ට විතරයි. ඇයි ඒ? උන්වහන්සේට අප්‍රමාණ ප්‍රඥාවක් තිබ්බා. මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක කවුද? සරියුත් මහ රහතන් වහන්සේ. උන්වහන්සේ මෙහෙवला ටික ටික ධනංජානි ගේනවා දිව්‍ය ලෝකවලට. ගෙනල්ලා ක්‍රමක්‍රමයෙන් ගිහිල්ලා බ්‍රහ්ම ලෝකේ නවත්තනවා. බලන්න. අපිට එහෙම ඇසුරක් තියෙනවා. අපිට එහෙම කල්‍යාණ මිත්‍රයෝ ඉන්නවා. ඔය ඉතින් මේ ආත්මේ හදාගන්න එකක් තමයි. මේ ආත්මේ ගොඩනගා ගන්න එකක් තමයි. ඊට පස්සේ බ්‍රහ්ම ලෝකෙන් නැවැත්තුවට පස්සේ ධනංජානි කලුරිය කරනවා. මැරෙනවා. ගිහිල්ලා බුදුහාමුදුරුවෝ හම්බුනහම බුදුහාමුදුරුවෝ අහනවා සරියුත් හාමුදුරුවන්ගෙන් කොහෙද ගියේ? බුදුහාමුදුරුවෝ සරියුත් හාමුදුරුවන්ට පැහැදිලි කරනවා. මේ සරියුත් හාමුදුරුවෝ බුදුහාමුදුරුවන්ට කියනවා ධනංජානි මගේ මිත්‍රයා හම්බෙලා එයාගේ ආත්මය සැපවත් කරන්න ගියා. බුදුහාමුදුරුවෝ සරියුත් හාමුදුරුවන්ට දේශනා කරනවා සාරිපුත්‍රය තව ටිකක් කිව්වා නම් මොකද වෙන්නේ? බ්‍රහ්ම ලෝකේ උපදින්නේ සෝවාන් වෙලා. පින්නතුනේ සරියුත් හාමුදුරුවෝ විගස බ්‍රහ්ම ලෝකෙට වඩිනවා. වැඩම කරලා ධනංජානිට සෝවාන් වෙන්න බණ කියලා ආපහු වඩින්නේ. ඒ ප්‍රඥාව උන්වහන්සේලාට තිබ්බා. එදා ඉඳන් තමයි බුදුහාමුදුරුවෝ දේශනා. ඇයි බුදුහාමුදුරුවෝ කිව්වේ බ්‍රහ්ම ලෝකේ ප්‍රමාණවත් නෑ කියලා? නිවනයි වැදගත් වෙන්නේ. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ආශ්‍රවයන් ක්ෂය කරලා මේ පින්කම සබ්බ දුක්ඛා පමුච්චතු සියලු දුක් විඳින් මිදෙන්න ඕන. අහන බණ පදයක් ගානේ ජීවිතයට එක්කහු කරගන්න ඕන මොනවාද?. අර යථාර්ථයට මුහුණ දෙන්න වෙන හින්දා, ජරාවට ව්‍යාධියට මුහුණ දෙන්න වෙන හින්දා අර මම ඔබතුමාට කිව්වේ දැන් එක මං ඒ ප්‍රදේශය කියන්නෙත් නෑ. අක්කා කෙනෙක් කතා කරලා කියනවා, හාමුදුරුවනේ හොඳින් ඉන්න මිනිස්සුන්ට මේවා කියන්න පින් සිද්ධ වෙයි. ඔය මානසික රෝග තියෙන උදවිය ඉන්නව නේද? කවදාවත් කටක් කරලා කියන්න එපා. උට පිස්සු කියලා නම් කියන්න එපා. අපි කියන්නේ නැද්ද එහෙම? ඒ මනුස්සයා බෙහෙත් බොන මනුස්සයෙක් කියලා අවතක්සේරු කරන්නේ නැද්ද? නොසලකා හරින්නේ නැද්ද? පැත්තකින් තියන්නේ නැද්ද? ගම්වල මිනිස්සු කරන මහා අසික්කිත වැඩක් ඔය. අනෙකා හෙලා දකින එක. අනෙකා පෙළන එක. මෙතුමන්ලට අත්දැකීම් ඇති ඕන තරම්. අය මොකෙක්වත් බේරගන්න කතා කරනවා. අඹරලාම දානවා මිසක්ක නැතිම කරලා දානවා මිසක්ක ඔය කට තිබ්බ පළියට කියවන්න එපා. අර අක්කා කියනවා දවසට බෙහෙත් පෙති 15ක් බොනවා හාමුදුරුවනේ. බිව්වේ නැත්තම් මගේ මානසික රෝගය වැඩි වෙනවා කියලා. එහෙම වෙන්නේ ඇයි? මිනිස්සුන්ට කියනවා දොස් කියනවා. පිස්සෝ කියලා බයිනවා. ඇත්තටම මානසික රෝග තියෙන මිනිස්සු අපි වාහනයකවත් දාගෙන යන්න කැමතිද? පුද්ගලිකව හිතන්න. ගෙදරකටවත් ගෙන්න ගන්න කැමතිද? නිරන්තරයෙන් එහෙම මිනිස්සෙකුට අනුකම්පා කරන්න හම්බෙන්නේ මොන ආත්මෙ ඉපදුනාම? මං කියන්නේ මේ ලෙඩ්ඩු ගෙවල් අස්සේ ගෙනලා තියාගන්න කියලා. ප්‍රතික්ෂේප කරන්න එපා. ඒ මිනිස්සුන්ට කරුණාව දක්වන්න. ඒ මිනිස්සුන්ට නෙමෙයි හැම කෙනෙකුටම. දැන් ඔය බල්ලෙකුට පිස්සු හැදුනහම මරනවනේ. මරනවනේ සාමාන්‍යයෙන් ගම්වල ගහලා මරනවා. පිස්සු බල්ලෝ කියලා. ඕක අපිට සංසාරේ වෙන්නේ නැද්ද? කොච්චර නගරවල ඉන්නවද නේ ඒ මානසික රෝග තියෙන උදවිය. බලන්නකො මේ පින්නතුන් හරි අපූර්වට ඉන්නවනේ. ඒ මිනිස්සු කවදනම් ඔහොම පිළිවෙලට ඇඳගෙන ගිහිල්ලා සාදු කියලා බණක් අහන්නද? ආත්ම භාවය ලැබුවේ සංසාරේ බොහොම කාලෙකින්. හැම කෙනෙකුටම අනුකම්පා කරන්න. අර සහෝදරිය කියනවා, හාමුදුරුවනේ බෙහෙත් බිව්වේ නැති වුණාම ලෙඩේ වැඩි වෙනවා. ලෙඩේ හොඳ වුණාම ලෙඩේ ගැන හිතනවා. බලන්න. බෙහෙත් පෙති 15 අතට ගත්තාම හිතනවලු සංසාරේ මොන පවක් කරලා ඇද්ද කියලා. මොනවාද අපිට තියෙන ප්‍රශ්න කියමු බලන්න. අපි විහිං ගොඩනගන ඒවා විතරයි තියෙන්නේ. කාලෙකින් ලැබුණු මිනිසත් භවය තුල හරි පරිස්සමෙන් ජීවත් වෙන්න. මරණව කවදා හරි ඔක හින්දා බලන්න. අස්වැසුම හින්දා. පුදුම පැලියාවක් නේ තියෙන්නේ. ගෙදර ත්‍රිවිල් එකක් නවත්තලා තියෙන්න බෑ. ඒ උන්ට ඒවා ලැබෙන්න හොඳ නෑ. එහෙමයි කියන්නේ. මේ පැති වල නම් පෙස්සන් ගහන්න නැතුව බොහෝ පැති වල පෙස්සන් ගහනවා. ළමයා රටේ ඉන්නවා, ලෑම් මාටර් තියෙනවා, ට්‍රැක්ටර් තියෙනවා, කොල්ලෝ හමුදාවේ ඉන්නවා කියලා. අතින් පයින් යනවද නේ? අනුන්ට ලැබෙන එකට පුදුම ඊර්ෂ්‍යාවක් තියෙනවා. ඔය අර මේ පැති වල රා තියෙනවා තියෙනවා. නෑ නෑ එහෙම එකක් කියනවා නෙමෙයි. ඔය පොලිසියට කෝල් එන්නේ නැද්ද අර කරා බොනවා කියලා. අර මැරෙනවද නේ? මිනී මරනවා. මොකද මේ රත්තොට යට කරනවද රා වලින් නෑ? අනේ ගිහින් බලනකොට රා බෝතල් දෙකක් විතර ඇති. මොකේටද? ඊර්ෂ්‍යාව නෙමෙයි. වෛර පිරිමහනව නෙමෙයි. මේ ඇලේ යන වැලි ටිකක් කුඩ දෙකකින් ගොඩ දා ගන්න බෑ. රජ වෙන්නද අර වැලි විකුණලා. මිනිස්සුන්ගේ එකමුතුකමක් නෑ. එකමුතුකම තිබ්බනම් පොලිසියට ප්‍රශ්නයක් තියෙනවද? නිලධාරි මහත්තුරු කියනවා හාමුදුරුවනේ බේරෙන්න බැරි හින්දා මේ ආවේ කියලා. ඇයි? එනකන් 119 ගහනවා. අත්තක් ගහක් කපන්න බෑනේ, උළුවස්සක් හදාගන්න බල්කයක් තියාගන්න. කෝල් කරනවා. මේ පැති වල නම් එහෙම නැතුව ඇති, මං කියන්නේ බොහෝ පැති වල එහෙමයි. අනිත් පැති වලට වඩා වැඩි වගේ. නැත්තම් මතක් වෙනවත් ඇති අපේ ගමේ අහවලා ආවායි කියලා. මතක තියාගන්න. මනුස්සයෙකුට කරුණාව දක්වන්න පුළුවන් හිතක් පහළ වෙන්නේ බොහොම කලාතුරකින්. වෛර පිරිමහන එක නවත්තන්න. අද ධර්ම දේශනාවට එනකොට හිතේ හදවතේ වෛරයක් තිබ්බනම් කවුරු හරි ගැන. ඇත්ත කියයි හාමුදුරනේ අපි හොඳට හිටියට වැඩක් නෑ නේ, උන් අපිට එහෙම නෑ නේ කියලා. ඒ මිනිස්සුන්ගේ තියෙන හොඳ, ඒ මිනිස්සුන්ගේ තියෙන නරක, ඒ මිනිස්සුන්ගේ සත්පුරුෂකම අසත්පුරුෂකම ඒක ඒ මිනිස්සු ළඟ තිබ්බා. අපි නඩත්තු කරන්න ඕන මොකද්ද? අපේ තියෙන සත්පුරුෂකම විතරයි. ඔය ලංකාවේ බොහොම ප්‍රසිද්ධ ගාමට්ට බණකට ගියා. 7000ක් විතර වැඩ. ඒක HR manager මට කියනවා, හාමුදුරුවනේ අවුරුදු 20 ගානක් කොහෙද සර්විස් එක? මේ වෙනකන් එක මනුස්සයෙක් ඇවිල්ලා කිසි කෙනෙක්ගේ ගුණයක් හොඳක් කියලා නෑ. ඕන තරම් වීඩියෝ කරලා පවා ගෙනල්ලා පෙන්වනවලු වැඩ කරනකොට කෝල් ගන්නවා කියලා. මිනිස්සු හරි කැමති මොකේද? අනෙකට වරද්දන්න. මිනිස්සු හරි කැමති අනෙකට දඬුවම් දෙන්න. අධිෂ්ඨාන කරගන්න. හතුරෙකුටවත් දඬුවම් දෙන්න එපා. හතුරටත් මෛත්‍රී කරන්න. දැන් මේ පේනවනේ ආණ්ඩුව ආපු ගමන් වෙච්ච දේශපාලන පරිවර්තනය නේ. ඒ කාලේ ඡන්දයක් දෙනපුවම මොනවාද මේක නොවෙන්නේ? මේ ගහන රතිඤ්ඤාම කොච්චර ගෙවල් වල පත්තු කරනවද? රතිඤ්ඤා කරලා පත්තු කරුවද? මම මේ JVP කියලා කියනව නෙමෙයි හොඳේ. ඔබතුමා මෙතන ඉන්න හින්දා කියනවත් නෙමෙයි. වෙච්ච වැරද්දට පේන්න තියෙන එක. අර ඔෆිස් එක කැඩුවා මේ ඔෆිස් එක කැඩුවා කියලා එකක් තියෙනවා. ඉස්සර මොනවද නොතිබ්බේ? මෙව්වගේ මරා ගන්නව නේ. නේ හිටියනේ මාතලේ මහ දැවැන්ත. දඩබ්බර චරිත. ඒවා දැන් නෑ. දැන් නිකන් ඡන්දයක් තියනවද නැද්ද කියලාවත් නෑ නේ තිබ්බහම. දැනෙන්නෙත් නෑ. ඇයි? අන්න සදාකල් පිළිතුර. ඕක තමයි බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේ. නහි වේරේන වේරාණි සම්මන්ති ද කුතාචන අවේරේන ච සම්මන්ති. වෛර කරපු මිනිස්සුන්ට මොකක්ද බුදුහාමුදුරුවෝ උගන්වන්නේ? මෛත්‍රී කරන්න. අපිට ගහපු බැනපු මිනිස්සුන්ට, පෙළපු මිනිස්සුන්ට, හතුරුකම් කරපු මිනිස්සුන්ට අපිට අවස්ථාව ආපුවාම මහා ගොන් කතාවක් තියෙනවා නේද? අර කොකාට වාරය නම් තිත්තියට දෙවාරය කියලා. ඒක ඉවර වෙන එකක් නෙමෙයි. ආයෙත් කොකාට වාරයක් එනවා. මේක නවත්තන්නයි ඕනේ. දැන් ප්‍රශ්න නෑ. කවුරුත් හොඳින් සාමය ප්‍රතිස්ථාපනය වුණහම, මෛත්‍රිය කරුණාව තහවුරු වුණහම ආය අර කුණු උඩ එන්නේ නෑ. ඒ නිසා ඒ දැවැන්ත දේශපාලන පරිවර්තනයක් රටේ වෙනවා. මෙහෙම කරනකොට සමහර අම්මලා තාත්තලා අහනවා මෙවුන් ඇවිල්ලා මොනවද කෙරුවේ කියලා. මතක තියාගන්න මිනිස්සුන්ගේ ආකල්පමය වෙනස හරි වැදගත්. මොක නැතත් බුදුහාමුදුරුවෝ උගන්වපු ඔය හතුරන්ට මෛත්‍රී කරන්න වෛර කරන්න එපා කියලා කියපු එක ප්‍රායෝගිකව භාවිතා කරාට මේ ආණ්ඩුවට ඇත්තටම පිං සිද්ධ වෙන්න ඕන. ආයෙ වෙන්නේ නෑ. ඒවා ගෙවල් වල පටන් ගන්න. මේ කියන කොටත් ඔය ඇත්තන්ගේ හදවතට තට්ටුවක් දාලා බලන්න මගේ සහෝදරයා සහෝදරිත් එක්ක. මම එච්චර හොඳ නෑ. මගේ සහෝදරයා සහෝදරිය එක්ක ඔයත් කියන්නේ ඉතින් හාමුදුරුවනේ අතේ දුරින් තමයි ආශ්‍රය කරන්න කියලා. වැඩිය නෑ කියලා කියනවා. වැඩිය නැති වුණාට කමක් නෑ අතේ දුරින් හිටියත් එකයි නැතත් එකයි. හදවතේ වෛරයක් තියාගන්න එපා. මෙහෙම කියනකොට කියනවා හිතේ තරහක් වෛරයක් නෑ ඒ වුණාට කතා බහ කරන්නේ නෑ කියලා. තරහක් වෛරයක් නැත්තම් මොකද කතා බහ කරන්නේ නැති වෙන්නේ? තරහ වෛරය තියෙන හින්දා තමයි කතා නොකර ඉන්නේ. තරහක් නෑලු ගෙවල් වල යන්න. ඉතින් තරහක් නැත්තම් ගෙවල් වල යන්න පුළුවන්.. වෛරය නැති කරන්න. හිනා වෙන්නේ නැති කතා කරන්නේ නැති මිනිස්සුත් එක්ක හොඳට හිනා වෙන්න. ඒ මිනිස්සුන්ගේ ප්‍රතිචාර දිහා බලාගෙන අපේ සත්පුරුෂකම උඩයට ගහගන්න එපා. අනිත් පැත්තේ ප්‍රතිචාර මොකද තිබ්බත් අපේ මනුස්සකම විතරක් ඉස්මතු කරන්න. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි පින්වතුනි, සංසාරේ උපදින සේරටම ඇවිදින්න බෑ. උපදින සේරටම කතා කරන්න බෑ. උපදින සේරටම කන් ඇහෙන්නේ නෑ. උපදින සේරටම ඇස් පේන්නේ නෑ. උපදින සේරටම රස්සා කරන්න බෑ. ඔය ඇත්තන්ට ඔය හම්බෙලා තියෙන්නේ මහා භාග්‍යවන්ත අවස්ථාවක්. පොලිස් දෙපාර්තමේන්තුව තරම් අධික පීඩනයක් තියෙන රස්සාවකුත් නෑ. අධික විදිහට මිනිස්සුන්ට උදව් කරන්න පුළුවන් රස්සාවකුත් නෑ. හැම වෙලේම නීතිය කඩන්න නැතුව නමන්න බලන්න. නීතිය කැඩුවොත් නේ වැරදි. නමලා උදව් කරන්න මිනිස්සුන්ට හැම තැනම එහෙම. උදව් කරන්න ආපු තැන්වල උදව් කරන්න. හැබැයි රටේ පොදු නීතියට නම් බුදුහාමුදුරුවෝ උගන්වනවා. මහණෙනි, රජුගේ නීතියට අවනත වෙන්න ඕනේ. නීතියට ගරු කරන්න ඕනේ. යුක්තිය වෙනුවෙන්, සාධාරණත්වය වෙනුවෙන්, මනුස්සකම වෙනුවෙන්. ඔය අපි බොහෝ දෙනෙක් මේ ඒ යුක්තිය සාධාරණත්වය මනුස්සකම කියන එක ඉස්මතු වෙන්නේ අපිට ලෙන්ගතු තරමට නෙමෙයි. අපේ මිත්‍රත්වයේ තියෙන තරමට නෙමෙයි. ඒ හින්දා ඒවා හැම කෙනෙකුටම මිත්‍රත්වයේ තියෙන්න ඕනේ. හැම කෙනෙකුටම ලැදියාව තියෙන්න ඕනේ. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ධනංජානිට වෙච්ච දේ මේ ඇත්තන්ට වෙන්න හොඳ නෑ. කාලෙකින් හම්බෙච්ච මිනිසත් භවය නාස්ති නොකර ජීවත් වෙන්න. තව එක කාරණයක් තියෙනවා මං බොහොම උවමනාවෙන් කියන්නම්. දැන් මේ සභාපතිතුමත් ඉන්නවා, ස්ථානාධිපතිතුමත් ඉන්නවා. මේක පුළුවන් ඔය ප්‍රාදේශීය ලේකමුත් එක්ක වුණොත් හොඳට කරන්න පුළුවන්. මේ පැතිවල කොල්ලෝ ගංජා ගහනවද නෑ? නෑ, බොහෝ පැතිවල ගහනවා ඒකයි. ඔය පොඩි පොඩි ඔය නෙපෙති වර්ග අනම් මනම් නෑ. අරක්කු බෝතලයක් බොයි දෙකක් බොයි නේ ආයේ පහුවදා නැගිටින්න බෑ. මේ අවුරුදු 17 18 පැටවුනේ. ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. මේ කෝටු කෑලි වගේ ඇඟවල් තියෙන්නේ. ඒ හරි පුදුම විදිහට මේ පරම්පරාව විනාශ වෙනවා. දැන් මේ පැතිවල නම් හදන්න බැරි කමක් නෑ. දැන් මං දකුණේ පළාතේ මං වැඩසටහන් ගොඩක් කරනවා. ඉතින් මේ දැන් කොටත් දරුවෙක් කතා කරා අවුරුදු 20යි. අම්මා තාත්තට හදන්න බැරි වෙච්ච මම හාමුදුරුවනේ එක බණෙන් හැදුනා කියලා. මං ඇහුවා දැන් මොකද්ද හැදලා කියලා කරන්නේ කියලා. නෑ මේ ඊයේ හැන්දෑවේ තාත්තගේ රෙදි හේදුවේ මං කිව්වා. බලන්න. ඒ කියන්නේ නන්නත්තාර වෙච්ච දරුවෝ. දැන් මේ අම්මලා තාත්තලාට කොච්චර සතුටුද අපේ දරුවෝ ඇවිල්ලා රෙදි ටික හෝදනවා. බැරි පුළුවන්කම නෙමෙයි මේ. දරුවෝ හැදෙනවා. ඉතින් මේ අම්මලා තාත්තලාත් කතා කරන්නේ දරුවන්ට තාතෝ කියලා. සමහර අම්මලා ඉන්නවා ළමයින්ට අපූර්වට කියනවා තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියන්න කියලා. කියන්නේ නැද්ද එහෙම? තමන්ගේ දරුවන්ට. සමහර තාත්තලා ඉන්න මේ තමන්ගේ දුවට පිට මිනිස්සු පාවලා දීලා බයි. ළමයි පුදුම පීඩනයෙන් ඉන්නේ. ඒ අනිත් පැත්තෙන් දෙමව්පියෝ පීඩනය. ඉතින් ගෙවල් වල ගිනි ගත්ත ගමන් නෙමෙයිද හැම වෙලේම තියෙන්නේ. එක ගෙදරකවත් සතුටක් නෑ. ඇයි? එකට බත් ටිකක් කන්න වෙලාවක් නෑ. එකට ටෙලි නාට්‍යයක් එකට බලන්න මිනිස්සුන්ට වෙලාවක් නෑ. මිනිස්සු එකට පන්සලකට යන්න. ඒ හින්දා පින් සිද්ධ වෙනවා. මේ වගේ වැඩසටහන් අපිට කියන්න අපි එන්න. හොඳට හදන්න පුළුවන්. හැදෙන හින්දා මේ කියන්නේ. මේ ගම්වල මිනිස්සුන්ගේ තියෙන මේ ඔලු මොලවල් මේ බොහොම පුංචි කාරණා. ටික ටික මේවා යොමු කරන්න ඕනේ, පරිසරයන් වලින් මුදවන්න ඕනේ. දරුවෝ ටික බේරගන්න ඕනේ. පරිස්සම් කරගන්න. ඒ දරුවෝ හරියට මේ පිළිකා සහගත මිනිස්සු. සමහර තරුණයෝ මේ පොඩි උන් අල්ලගන්නවා. මේ ගෑනු ළමයි අර සෙල්ල පාට වතුර බෝතල් වලට අරක්කු දාගෙන ගිහිල්ලා බොනවනේ. අතට අහු වුණා. ඒකයි මේ කියන්නේ. 10 පන්ති කෙල්ලෝ. ඉස්කෝලේ කියන්නේ. අර පේන්නේ නෑනේ සෙල්ලම් පාර දැන් නිකල් බෝතල් තියෙන්නේ. ඕකට දාගෙන ගිහලා රකු බොනවා. කොහෙද බොන්නේ? ඉස්කෝලේ. ළමයි ටොයිලට් එකට යනවා බීඩිය බීලා එනවා. ඉස්කෝලේ වල ටිකක් අර ඇතෑරලා වාගේ පහදන්න බෑ. ඇයි උන් හරි මුරණ්ඩු වෙන්නේ? කියලා ඇරියොත් එහෙම ගඩොල් බාගෙන්වත් මොන හරි කිව්වට පස්සේ එච්චරටම මහා දරුණු ළමයි හැදෙන්නේ. කාගේද වැරද්ද? බඩදරු අම්මලා පොලිසියට ඇවිල්ලා නැද්ද මිනිහා ගහනවා කියලා? ඕන තරම් ඇවිල්ලා ඇති. අම්මලා කොච්චර පොලිසියට එළනවද තලුම් පාරවල් මූණේ තියාගෙන? රට පහ කරක් කට ගොන්නක් පී ගන්නවා. පොඩි කාලේ ඉඳන් ගෙවල් වල ඇහෙන කුණු හarp. පොඩි කාලේ ඉඳන් ඇනුම් බැනුම්. ඉතින් යහපත් දරුවෝ හැදේ. ඒ හින්දා මිනිස්සුන්ගේ තියෙන ම්ලේච්ඡ ගති නැති කරන්න ඕන. ඒකට පුළුවන් ධර්මයෙන් පුළුවන්. මම පෝයකට එක දවසක් බොන මනුස්සයෙක් පන්සලට ගියා. පෝයකට එක මනුස්සයෙක් ගේනවා. පෝය 12ක් යනකොට 12 දෙනෙක්. අවුරුදු 5ක් ඕක කරනකොට අය මුළු ගමම අර විදිහට 33 පැය බීගෙන නටන්නේ නෑ. ගමකට ඉන්නේ 7-8 දෙනෙක් නේ එහෙම ඉන්නේ අර නැගිටින ගමන් වෙවුලන්. එහෙම ගෙනාවුවම හරියන. ඒ හින්දා මේවා ඉතින් අර නීති රීති වලින් කරන්න පුළුවන් ඒවා නෙමෙයි. නමුත් ඒවා කරන්න පුළුවන් එහෙම වෙනවා. අර ෆෝන් වලට වීඩියෝ ගේම් වලට ඇබ්බැහි වෙච්ච ළමයි දැන් ෆෝන් එක දිහා බලන්නේ නැතුව ඉන්නේ. හදන්න පුළුවන් හදලා තියෙනවා ඒකයි මේ කියන්නේ. මතක තියාගන්න එක බණකට රටක් හදන්න පුළුවන්. එක බණකට ආකල්ප වෙනස් කරන්න පුළුවන්. එක නෝනා කෙනෙක් ඔය මම මෙයාලා කියන්න කිව්වා විතරයි කියන්නේ. අවුරුදු 25ක් නිදිපොදි බොනවා. ඇයි? රෑට නින්ද යන්නේ. මහත්ය හමුදාවේ උසස් තනතුරක් දරන මොකක් හරි ප්‍රෙෂර් එකක් පීඩනයක් ප්‍රශ්නයක් දරුවොත් රටේ ඉන්නේ. ඉතින් දැන් සතියක් විතරලු නිදිපොදි බොන්න නැතුව හොඳට නින්ද යනවලු. ඇයි? මට කිව්වා හාමුදුරුවන්ගේ අම්මට තාත්තට බුදු බව අත් වෙන්න ඔය කියපු බණක් ඇහුවා කියලා. දැන් කිසිම කෙනෙක් ගැන හිතලා දුක් වෙන්නේ නැහැ. කිසිම කෙනෙක් ගැන හිතලා කනගාටු වෙන්නේ නැහැ. කල්පනා කරන්න තියෙන එක දෙයයි. මම කනගාටු වෙන්නේ මම දුක් වෙන්නේ කවුරු හින්දාද කියන එක විතරයි. මිනිස්සු 50කට වැඩියෙන් ජීවත් වෙන්නේ එක්ක අතීතේ නැත්තම් අනාගතේ. කවුද වර්තමානයේ ඉන්නේ? ප්‍රශ්න තියෙන තරමක් තියෙන්නේ වර්තමානයේද අනාගතයේද අතීතේ වෙච්චද? අතීත දේවල්. කම්පා වෙන්නේ මොනවා ගැන හිතලාද? අතීතේ. එහෙම නැත්තම් අනාගතේ. මොකක් වෙයිද? මොකක් දේ වුනේ? ඔච්චරයි. ඒ හින්දා අර අතීතං නානුසෝචන්ති නප්පජප්පන්ති නාගතං පච්චුප්පන්නේන යාපෙන්ති. අතීතේ හිරකාරයෙක් වෙන්න එපා. අතීතේ ශෝක කරන්න එපා. මේ මොහොත වර්තමානයේ ජීවත් වෙන්න ඊළඟ මොහොතේ මැරිලා යන්න පුළුවන්. ඒ නිසා කාලෙකින් හම්බුණු මිනිසත් භවයට අර්ථවත් ජීවිතයක් ගත කරන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය මේ අම්මලාට තාත්තලාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම පොලිස් පරීක්ෂක ලෙව්ගේ බණ්ඩාර මැතිතුමාට අප්‍රමාණ පින්. මම මේ කටයුත්තට සම්බන්ධ කරලා දුන්නාට මේ කාල සීමාව මගේ ජීවිතයේ අතිශය කාර්යබහුල කාලයක්. අතිශය කාර්යබහුලයි. අලුතෙන් බණක් භාර ගන්නවා නම් 2024ට තමයි. අලුතෙන් බණක් භාර ගන්නවා නම් ඔන්න 27ටත් දෙන්න දින තියෙනවා. 413ක් මැසේජ් තියෙනවා බලපු නැති දින ඉල්ලලා. අවුරුද්දට දවස් කීයද? 365යි. එහෙනම් මෙහෙම අවස්ථාවක් හම්බුනොත් ඔය අතර වෙලාවක් හම්බුනහම විදේශ දායකයන්ගේ ආරාධනාවකට දැන් මං අනිද්දා උදේ සිංගප්පූරු වඩිනවා බණක් කියලා අනිද්දා කියලා දවස් දෙකකට පස්සේ ආපහු එනවා. ඒ හින්දා මේ අවස්ථාව සලසා දීපු එකට මෙතුමාට අනේක වාරයක් පින් සිද්ධ වෙනවා. හොඳ සත්පුරුෂ විදියට ඉන්න. අපිට වෙනවට අකමැති දේවල් කවදාවත් අනුන්ට කරන්න එපා. දිරිවාදිකම් තියාගන්න එක. ඔය කැතකම් තියාගන්න එක ඕන නවත්තන්න. අනුන්ගේ දේවල් ලොකුවට හොයන්න යන්න එපා. මම මේ තරුණ තරුණියන්ට කියන්නේ අම්මට තාත්තට හොඳට සලකාගෙන බලාගෙන හොඳට ඉගෙන ගියාගෙන.. අසත්පුරුෂයෝ කවුද කියලා තේරුම් අරගෙන අපිට දෙයක් වුණාම අපි විතරයි කියන එක තේරුම් අරගෙන හොඳට ඉන්න. ඒ සඳහා අවැසි ශක්තිය මේ සියලු දෙනාට දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ ශ්‍රී ලංකා පොලිසියට අවුරුදු 159 පිරීම නිමිති කරගෙන මේ සිද්ධ කරපු දේශනාව පොලිස් දෙපාර්තමේන්තුවේ සියලු මියගිය පොලිස් විරුවන් සිහිපත් කරනවා. ඒ ඇත්තන්ට නිවන් සුව ලැබේවා. දැනට රාජකාරි කරන ඒ පොලිස් නිල දරුවන්ට ශක්තිය ධෛර්යය ලැබේවා. කන්දෙනුවර පොලිස් ස්ථානාධිපති පොලිස් පරීක්ෂක ලෙව්ගේ බණ්ඩාර මැතිතුමාගේ විශාල හංසජ දරුවාට සුබ උපන්දිනයක් වේවා. තාත්තට නිර්වාණය සාක්ෂාත් වේවා. පින්කමට දායකත්වය සපයන විජේසූරිය මැතිතුමා වගේ වසර 4කට පෙර මියගිය ඩිලාන් නමිත විජේසූරිය පුතට පින් සිද්ධ වේවා. පන්සලේ හාමුදුරුවන්ට අනේක වාරයක් පින් අයිති වේවා. සසර කෙළවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඔහොමම වන්දනා කරගන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා..